මේ ගල්ගම ප්‍රාදේශිකම් කොට්ටාසය තුල වසන්තීන ග්‍රාමධාරි වසන්තීන 62 මේ වසම් 62ම අන්ත දුෂ්කර ප්‍රදේශයක් මෙන්න මේ වගේ පීඩිත ජනතාවකට අනුග්‍රහ දක්වන්න මහා පිං සිතුවිලි පහළ වුණු පවුලේ සැමදෙනාට අද පිරිපුණාමේ පුද කරන ගමම්ම ගම්මැද්දේ නායකතුමනි ඔබතුමාටත් අපේ හදයාංග ස්තුතිය පුද කරනවද වරක් මෙවන් සත්කාරයක් කිරීම සඳහා ඔබගේ සිත් පහළ වීම සම්වර්ධනය අපේ රටට දැන් හිණයක් වුණාට ඇලවේලි පාලම් බෝක්කු ඉදි නොවුණට බොන්න පිරිසිදු වතුර පොදක් වෙනුවෙන් සටන් කරන ජනතාව මග හැර යන්න පුළුවන්ද ගල්ගමුව යායේ පහ කරවල ගස්වැව ගමේ ජනතාව වසර ගණනාවක් තිස්සේ බොන්න පිරිසිදු පානීය ජලය ඉල්ලුවා නමුත් ඉන් ඔවුන්ට සහනයක් ලැබුණේ නැහැ ඉන් පීඩාවට පත්ව සිටි ඔවුන්ට අද පිරිසිදු පානීය ජල ව්‍යාපෘතියක් ලැබුණා මේ ගම බොන්න වතුර නැතුව හුදකලා වුණු ගමක් විතරක් නෙමෙයි පිරිසිදු පානීය ජල ගැටලුව නිසා වකුගඩු රෝගීන් බහුල ගමක් හොඳ වතුර පොදක් බොන්න නම් පයින් යන්න ඕන දුර කිලෝමීටර් 10ක් අන්තිමේදී මේ ගමේ පානීය ජල ගැටලුවටත් විසඳුම් දුන්නේ ගම්මැද්දයි අද මේ ව්‍යාපෘතිය යාය පහ ගමට ලබා දෙන්න ගම්මැද්දට හැකි වුණා. මේ අවස්ථාවට මහා සංඝරත්නය රාජ්‍ය නිලධාරීන් අනුග්‍රහක බව තුරු ගම්වාසී ගම්මැද්ද නායක ශ්‍රීමාන් ඩැනියෙල් මහතා සහ ගම්මැද්ද මහලේකම් ප්‍රසන්න අතුකෝර්ල ගල්ගමුව ප්‍රාදේශීය ලේකම් ඊජී වික්‍රමසිංහ සහ ගල්ගමුව මූලික රෝහලේ අධ්‍යක්ෂ තරින්දර ප්‍රදීප් වීරසිංහ යන මහත්වරුන් ඇතුළු පිරිසක් එක් වුණා. මෙම උත්සවය ගල්ගමුව උද්‍යානයේ රංගායතනයේ දුවා දරුවන්ගේ නර්තනාංගයන්ගෙන්ද වර්ණවත් වුණා. මෙම ව්‍යාපෘතිය සඳහා ජේ.එම්. කපිල ජයසූරිය මහතාසිය ඉඩම පරිත්‍යාග කළ අතර නැසී ගිය දෙමාපියන් සිහි කරමින් කොළඹ පහ පදිංචි පුෂ්පා ෆොන්සේකා සහ ගාමිණී ෆොන්සේකා තුළු පවුලේ හිතවතුන් නාවල පදිංචි තනුජ ගුණසේකර පුතුණුවන් සිහි කරමින් දෙමාපියන් වන ඉන්දු ගුණසේකර මහතා සහ එම මැතිණිය ඇතුළු පවුලේ හිතවතුන් සංකල්යා තියම්බරවට්ටි මහත්මිය සහ සාරංගා කළුආරච්චි මහත්මිය පී.කේ.ඒ.ඩී. සේනරත් මහතා සහ එම මහත්මිය ඇතුළු පිරිසක් අත්වල් බඳගත්තා. මේ ව්‍යාපෘතිය යාය පහ ගමට දෙන්න තාක්ෂණික සහය දුන්නේ ශ්‍රී ලංකා නාවික හමුදාවයි. මේ ගල්ගම ප්‍රාදේශිකම් කොට්ටාසය තුල වසන්තීන ග්‍රාමධාරි වසන්තීන 62 මේ වසම් 62ම අන්ත දුෂ්කර ප්‍රදේශයක් මෙන්න මේ වගේ පීඩිත ජනතාවකට අනුග්‍රහ දක්වන්න මහා පිං සිතුවිලි පහළ වුණු පවුලේ සැමදෙනාට අද පිරිපුණාමේ පුද කරන ගමම්ම ගම්මැද්දේ නායකතුමනි ඔබතුමාටත් අපේ හදයාංග ස්තුතිය පුද කරනවද වරක් මෙවන් සත්කාරයක් කිරීම සඳහා ඔබගේ සිත් පහළ වීම පිළිබඳව මෙම ව්‍යාපෘතිය සඳහා අත්වල් බැඳගත් ගාමිණී ෆොන්සේකා මහතාද මෙහිදී අදහස් පළ කළා. මේ වගේ එකක් අපිට කරන්න ලැබීම අපි හිතන්නේ අපිට පිනක්. ඔබලාගේ වගකීම වෙන්නේ මේක හොඳට බලා ගන්න. ඔබතුමාගේ සියලු දෙනාටම සුබ අනාගතයක් කියලා මම පතමි. දැන් මේ ව්‍යාපෘතිය ඇත්තටම අපිට කරගන්න ලැබෙන්නේ නැහැ ගම්වැද්දේ මේ මහත්තුරු හිටියේ නැත්තම්. මේ පටන් ගත්ත දා ඉඳන්ම මට ඒ ගැන හැමදාම ප්‍රගතිය ගැන කියනවා මේ ගම්වැද්දේ මහත්තුරු. මෙන්න මෙච්චරක් කරා දැන් අපිට තව තියෙන්නේ මෙච්චරයි. ඒ විදිහට මේ දිගටම තියාගෙන ආවා. ඒ වගේම දැන් අපිට අවශ්‍ය වුණා මේ ජලපිරණය ආරක්ෂා කර ගැනීමත් උපසතු යුතුකමක්. ඒකින්දා ඒ ලැබෙන ජලය හැමෝටම බෙදෙන විදියට ආරක්ෂා කරගෙන බෙදා ගන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඒ වගේම ගම්මැද්දෙන් මේ ව්‍යාපෘති ඔබලා දන්නවා හැමතැනම ලංකාවේ අසක් උල්ලක් නෑරම සිදු කරනවා. ඔවුන්ට තව තවත් ඒ වගේ ව්‍යාපෘති ආරම්භ කරලා ඒ වගේම අවසන් කරන්න ශක්තියත් ධෛර්යයත් ලැබේවායි කියලා මම ප්‍රාර්ථනා කරනවා. ගල්ගමුව මූලික රෝහලේ අධ්‍යක්ෂවරයාද මෙම ව්‍යාපෘතිය ඇගෙයීමට ලක් කළා. මෙතන ඉන්න වක්ගඩු අමාරු තියෙන අය ඉන්නවා ඇති වැඩිහිටියෝ. ඔවුන් දන්නවා වක්ගඩු අමාරුව තියෙන අමාරුව. මේ වක්ගඩු අමාරුවෙන් බේරෙන්න ඔබ තමුන්නාන්සලාට මේ ලබා දීලා තියෙන මා හැකි දායකත්වයෙන් මෙතුමල්ලා මාගේ හදපිරි වෛද්‍යවරයෙක් විදිහට වෛද්‍ය අධ්‍යක්ෂක විදිහට රෝහලේ ප්‍රණාමයේ පින්නම නතර ඔවුන්ට තව තවත් ඉදිරියේ මේ වගේ කටයුතු කරන්න ලැබෙන්න කියලා මා හදවතින් ප්‍රාර්ථනා කරමි. ජනතාවට ලැබිච්ච මේ දායාදේ තම සතුටින් භුක්ති විඳින්න
ඒක අවශ්‍ය කටයුතු වලට පමණක් කරන් යන්න හරියට නඩත්තු කටයුතු කරන්න ඒ වගේන සම්පියක් කර පිටවගෙන යන්න පානීය ජල ව්‍යාපෘතිය ජනතාවට ලබා දෙන අවස්ථාවට එක් වූ ගම්මැදනායක ශිවාන් ඩැනියෙල් මහතාද අදහස් පළ කළා අද ඉඳන් මේ ගමේ ඔබ සියලු දෙනාටම පිරිසුදු වතුර බොන්න පුළුවන්. මං හිතන්නේ අපි වෙනස් වුණා. මේ රට ඉතාමත්ම ලේසියෙන් අපිට හදා ගන්න පුළුවන්. මෙහෙම රටක්, මෙහෙම සම්පත්, මෙහෙම භූගෝලීය පිහිටීමක් තියෙන රටකට සල්ලි නැහැ කියලා කිව්වොත් එහෙම. ඒක මොනතරම් ලැජ්ජසහගත කාරණයක්ද? ගම්මැද්ද මේ කිසිම දෙයක් නැහැ කියලා තියෙන කාලේ තමයි වැඩිපුරම වැඩ කරන්නේ. වැඩිපුරම ප්‍රජා සත්කාර කළා තියෙන්නේ මේ සල්ලි නැහැ කියලා තියෙන කාලේ. මේ හැම දෙයක්ම කරේ අපේ රටේ ජනතාවගේම සහයෝගය ඇතිවයි. අපේම රටේ ජනතාව. එකමුතු වුණොත් අපිට නොකලහක්කක් නොමැත එනිසා බෙදන්න දෙන්න එපා අපි එකතු වෙලා මේ රට හදමු කාලයක් යනතුරු කාටවත් නැසුණු කරුවල ගස්වැව ජනතාව වගේම පුංචි තරුවෝ දැන් පිරිසිදු දිය පොදක පහස විඳින්නේ හරිම සතුටෙන් ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න News First ජනතාව සමඟ